ශුභ දවසක් වේවා ප්‍රිය අසන්නිනි. මේ පාස්ටර් නෙවිල් දෙනපතා ඔබ වෙත ගෙනෙන හාස්කමේ වචනයයි. අද අප්‍රේල් මාසයේ 26 වෙනිදා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් මම ඔබට පළමුව ආශිර් ගෙනෙනෝ. ප්‍රියදර දරවිනි, අද ජීවනයේ කෑම ශුද්ධ යොහාන් 20 වෙනි පරිච්ඡේදයේ 27, 28 සහ 29 අපි මෙනෙහි කරන්ට යනවා. ඒ අපි මෙනෙහි කරන්නේ උත්ථානයෙන් පසු කියන මාතෘකාව යටතේ. උත්ථානයෙන් පසු අපි කොයි විදිහටද ජීවත් වෙන්න යන්නේ? අපේ ජීවිතේ ජයග්‍රාහී ජීවිතයක්ද නැත්නම් අපි සැක කරන ජීවිතයක්ද අපිට තියෙන්න යන්නේ? බයිබලයේ සඳහන් වෙනවා මේ විදිහට. එකල උන්වහන්සේ තෝමස්ට කතා කළ, "නුඹේ ඇඟිල්ල මේ ඉදිරි කොට මාගේ අත් බලාපන්න, අවිශ්වාස නොකොට විශ්වාස කරපන්නයි" කිසේක. තෝමස් උත්තර දෙමින්, "මාගේ ස්වාමිනී, මාගේ දෙවියනි" උන්වහන්සේට කීවේය. "නුඹ මා දුටු බැවින් විශ්වාස කළේය, නුදුටු නුමුත් විශ්වාස කළා වූ අය ආශිර්වාද ලද්දෝයයි" යේසු වහන්සේ කීසේක. ඉතින් 27 වෙනි වගන්තිය අපි දකිනවා, එදා උන්වහන්සේ නැවත තව දවස් 8කට පස්සේ ආපහු ගෝලයන් වෙතට එනවා. මේ වෙලාවේ තෝමස් ඉන්නවා, ගියපාර තෝමස් සිටියේ නැහැ. ඒ නිසා උන්වහන්සේ තෝමස්ට කියනවා, "නුඹේ ඇඟිල්ල මෙහි දිගු කොට මගේ අත් බලාපන්න, අවිශ්වාස නොකොට විශ්වාස කරපන්නයි" තෝමස්ට කියන්නේ. තෝමස් කිව්වා, "මම විශ්වාස කරන්නේ නැහැ, දකින්නකම් ඇඟිලි දානකම් මම විශ්වාස කරන්නේ නැහැ" කියලා. ඉතින් 28 වෙනි වගන්තියේ තෝමස් සම්පූර්ණයෙන්ම පැහැදීමට පත් වුණා මේ ජේසුස් වහන්සේ කියලා. ඔහුගේ කටින් තමයි පළවෙනිටම කියවුනේ, "මාගේ ස්වාමිනී, මගේ දෙවියනි" කියලා. ඉතින් මෙච්චර කල් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා, නමුත් දැන් මේ ස්ථානයේ තෝමස්ම ප්‍රකාශ කරනවා දිව්‍යනි කියලා. ඒ කියන්නේ දිව්‍යන් වහන්සේ බව තෝමස් තේරුම් ගත්තා. ඒක නෙමෙයි අපේ කතාව. 27 වෙනි වගන්තියේ කිව්වා, "සැක කරන්න එපා, අවිශ්වාස කරන්න එපා, විශ්වාස කරන්න." අදත් ඔබටයි මටයි තියෙන පාඩම තමයි, අවිශ්වාස නොකොට විශ්වාස කරන්න. ප්‍රශ්න එනකොට, පීඩා එනකොට, කරදර එනකොට අපි අමතක කරන්න එපා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උත්තාන වූ බලය අපතුල ක්‍රියා කරන්න. ඉතින් සැක කරන්න එපා, ඒක සැක කරන්න එපා. ඔබ තුළ ඉන්න කෙනා පිට ඉන්න කෙනාට වඩා බලවත්. මේ අවකාශය වෙනස් වෙන්න යනවා. ඔබ යන හැම ස්ථානයකදීම අවකාශය වෙනස් වෙන ස්වභාවයක් ඔබට තියෙනවා. ඔබට යම් බලයක් තියෙනවා ඇතුළේ. දෙවියන් වහන්සේ ඔබට බලය දී තිබෙනවා. ඉතින් ඒ නිසා තමයි උන්වහන්සේ කිව්වේ, "නුඹ මා දුටු බැවින් විශ්වාස කළා, නමුත් නුදුටු නමුත් විශ්වාස කරන ජනකත් තියෙනවා." කවුද? ඔබයි මමයි මේ වගේ විශ්වාස කරනවා. නුදුටු අවුරුදු 2000කට ඉස්සෙල්ලා වෙච්ච සිද්ධියක් අපි විශ්වාස කරමින් ඉන්න නිසා දෙවියන් වහන්සේ අපට ස්වර්ගීය විපාක දානය කරන්න යනවා. අපි උත්ථාන වූ බලෙන් ජීවත් වෙන්න යනවා. ඒ ආශිර්වාදයෙන් පරි සුබ දවසක් වේවා. ආමෙන්.